තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස හැම දිනකටම තෙරුවන් සරණයි. අදත් අපි සූදානම් වන්නේ අපේ සුපුරුදු අභිධර්ම පාඩම සිද්ධ කරන්නට. පසුගිය දවස් දෙකක් අපිට පාඩම් කරගන්න ලැබුණා. මම හිතනවා පසුගිය පාඩම් පිළිබඳ ගත වෙච්ච නිමාඩු කාලය තුල ඉතා හොඳින් සූදානම් වෙන්න ඇති කියලා පාඩම් කරගෙන අපි මොනවද කතා කරේ කියලා මතක ඇති කියලා. අපි කතා කළේ අහේතුක සිත් පිළිබඳ. අහේතුක සිත් වල අපි කතා කරා අකුසල සිත්, අකුසල විපාක සිත් හතකුත්, කුසල විපාක සිත් 8කුත් පිළිබඳව අපි කතා කරනවා. මේ පාඩම ඉතා වැදගත් කොටසක් අපි ඉගෙන ගත්තා. මේ අපි කරන කුසල අකුසල කර්ම වලට විපාක දෙන්න සඳහා අරමුණ මොන ගහන්නේ මෙන්න මේ සිත් වලින්. දැන් අපි හැමුල් කරගෙන කර්මයක් සිද්ධ කළා නම් හොදක් හෝ නරකක් හෝ ඒකේ විපාකෙ විඳින්න ඒ කියන්නේ අපිට හොඳ දෙයක් හෝ නරක දෙයක් හෝ දකින්න ලැබෙන්නේ අපි පෙර ජීවිතේ කරපු ඒ කුසල අකුසල කර්මයන් කරපු ඒ සිතට විපාක වශයෙන් විඳින්න ලැබෙන්නේ අර උපේක්ඛාසගත චක්කු විඥාන ආදී සිත්. ඒවා අපි ස්ථාරම්මන අනිස්ථාරම්මන අතිස්ථාරම්මන පිළිබඳ කතා කරලා අවසන් කළා. ඉතින් අද තියෙන අපිට පාඩමක් අහේතුක ක්‍රියාසිත. අහේතුක සිත් කීයක් තියෙනවද? 18ක් තියෙනවා. 18න් 7ක් මොනවද? අකුසල විපාක. අහේතුක අකුසල විපාක. කොහොමද අකුසල විපාක ඔක්කොම අහේතුක තමයි. ඊළඟට තව තියෙනවා සිත් 8ක් මොනවද ඒවට කියන්නේ? අකුසල අහේතුක කුසල විපාක 8. අපි සිත්තිකාරියව නැවත මතක් කරගමු ආය අලුත් වෙන පාඩම. අකුසල විපාක සිත් 7 කියන්න බලන්න. උපේක්ඛාසගත චක්කු විඥානේ, උපේක්ඛාසගත සෝත විඥානේ, උපේක්ඛාසගත ගාන විඥානේ, උපේක්ඛාසගත ජීව විඥානේ, දුක්ඛ සහගත කාය විඥානේ, උපේක්ඛාසගත සම්පටිච්ඡනේ, උපේක්ඛාසගත සම්තීර්ණ සිත. සිත් 7ක් තියෙනවා. එතන පංචේන්ද්‍රයන් සම්බන්ධව සිත් 5ක් තියෙනවා. ඒකෙන් විශේෂයෙන් දැනගන්න ඕනේ අනිත් ඔක්කොම උපේක්ඛා සහගතයි. මොකද්ද දුක්ඛ සහගත? කාය විඥානේ දුක්ඛ සහගතයි. කායයට දෙන්නේ හැමදේම දුක් විපාක. පාඩම් කරලා දෙටි. සිත් ටික. පාඩම් කරලා දෙන්නේ. පාඩම් කරලා දැන් අනිවාර්යෙන් පාඩම් කරගන්න ඕනේ. නැත්තම් ඉස්සරහට පාඩම ගෙනියන්න බෑ. පාඩමට සහභාගී වෙන්න බෑ ඉස්සරහට පාඩම් කරගත්ත නැතුව. එන මුල් ටික හොඳට අල්ලගන්න මම හැමදාම කියන්නේ ඒකයි. ඉතින් අපි පළවෙනි පාඩමේ ඉඳලා සම්බන්ධ වුණා. එක එක සිත ගන්න. ඒ සිත් ටික අනිවාර්යයෙන් මෙච්චර වෙලා සිත් අපි කීයක් ඉගෙන ගන්නද? අකුසල් සිත් 12ක් ඉගෙන ගන්නවා. ඊට පස්සේ අහේතුක සිත් වලින් 15ක් ඉගෙන ගන්න තියෙනවා. 15 කීයද? 27ක් ඉගෙන ගන්න සිත්. 27ම එක දිගට කියන්න පුළුවන්කම තියෙනවා. ඒ සිත් අතර උපේක්ඛා සහගත සිත් කීයක් තියෙනවද? සෝමනස් සහගත සිත් කීයක් තියෙනවද? දුක්ඛ සහගත සිත් කීයක් තියෙනවද? සුඛ සහගත සිත් කීයක් තියෙනවද? සම්ප්‍රයුක්ත සිත් කීයක්, විපරිත සිත් කීයක් තියෙනවද? සංකාර සිත්, සසංකාර සිත්, විපාක සිත්, ක්‍රියා ඒ විපාක සිත් මේ අකුසල සිත් ඒ ඔක්කොම බෙදන්න පුළුවන් වෙනවා. සිතක් තනි තනිව හඳුනා ගන්න පුළුවන්. එතකොට ඒකට දන්නේ නැත්නම් ඒවා අහන්න ඕනේ. පාඩම් පැනලා යන්න බෑ අපිට. මොකද මේ මනරුන් දෙක නෙමෙයි ලේසි දෙයක්. අපේ උනන්දු නැතිකමයි තියෙන්නේ. අපි සාමාන්‍ය විෂයක් ඉගෙනනවා වගේ අභිධර්ම ඉගෙන ගන්න බෑ. ඒක හොඳට මේකට යොමු වෙලාම භාෂාවක් ඉගෙන ගන්නවා වගේ ඉගෙන ගන්නවා. භාෂාවක් ඉගෙන ගන්නත් එහෙම ඒකට හැදවලදී කැප වෙන්න බෑ. වලින් පල්ලෙන් එක ඉගෙන ගන්න බෑ.
අන්න ඒ වගේ තමයි අභිධර්ම. නිසා මේ සිත් ටික හොඳ කඩපාඩමේ තියෙනවා. යන ගම මේ කොලේක ලියව සිත් ටික පාඩම් කරනවා. මම හැම වෙලාවකම කියන්නේ මේ පාඩම් අපි නම් මේ ඉගෙන ගන්න කාලේ පාඩම් කරලා ගොඩක් කල් උත්සාහ කරන්නේ මේ සිත ප්‍රායෝගික ජීවිතේ මොන ගැහෙන වෙලාව දකින්නවා. සමහර සිත් ප්‍රායෝගික ජීවිතේ මොන ගැහෙන. අකුසල සිත් වල මොන ගැහෙන්නේ නැද්ද? ගොඩාක් සිත් අපිට මොන ගැහෙනවා. මේක මේ සිත මේ ලැබුවා. ඒ අපේ සත්‍යමත් බව නැතිකම තමයි උඩට මේ. අභිධර්ම වගේ විෂයක් වගේ ඉගෙන ගන්න ලැබෙනවා කියන්නේ කල්ප කෝටි ගණන් ලැබෙන මහ ලාභයක්. ඇයි එහෙම කියන්නේ? ඇයි එහෙම කියන්නේ? බුදු කෙනෙක් විතරයි මේක කියලා දෙන්නේ. මේ සිත් විග්‍රහය මොන ආගමකද තියෙන්නේ? මේ ලෝකේ පහළ කිසිම ආගමක සිතක් වගේ විග්‍රහ කරලා නැහැ. ඈ? ඉතින් බුදු කෙනෙක්ගෙන් ලැබෙන මහා දායාදයක් මේක. හැම ආගමකම උගන්වන්නේ මොකද්ද? නිර්මාණවාදී ඒක පුද්ගල ස්වභාවය නේ අනික. මේ විපර්යවාදී දේශනයක් නෙවෙයි. අපේ සිත් 89ක් අපි ඉගෙන ගන්න. කොයි ආගම සිත් 89ක් උගන්වන්නේ? අහලා තියෙන සිත් 89ක් තියෙනවා. දැන් බලන්න බුදු කෙනෙක් කොයිතරම් වටිනවද කියන්නේ. මේවා කුසල් සිත්, මේවා අකුසල් සිත්, මේවා මේ අභ්‍යාකෘත සිත්, මේවා ක්‍රියා සිත්, මේවා මේ විදිහේ මේ චිත්ත න්යාමයේ වැඩ කරන්නේ මේ විදිහටයි. මේ සිත වැඩ කරොත් මේ වගේ චෛතසිකතර මේක අකුසල් මේක කුසල් මේක මේ කුසල මේ අකුසල් සිත ප්‍රබල ඊට වඩා ප්‍රබල අඩුයි මේ අකුසල් සිත මේක දේශමූලික අකුසල් මේක ලෝභ මූලික හැම දෙයක්ම විසඳලා දීලා තියෙනවා මේ. අපි ඒකනේ ජීවත් වෙන්නේ. වෙන මොකද අපි ජීවත් වෙනවා කියලා. අපි මේ මහානකම් කරනවා කියලායි ධර්මයේ පුරුදු කරන්නේ ඔය ටික දැනගන්න ඕනේ. නැත්නම් මොනවද කරන්නේ? ඒ ධර්මයේ ඉගෙන ගන්නවා කියලා අපිට මේ ධර්මාන්තර ප්‍රතිපන්නව හැසිරෙනවා කියලා කියන්නේ මේ ටික දන්නේ නැතුව කොහොමද අපි යන්නේ පාරේ? අකුසල සිත අඳුරන්නේ නැහැ. එන මොනවද බැරිපුර කරන්නේ? අකුසල සිත අපි දන්නේ නැහැ සිත. ওই භාගාතිය බයිනකොට බයිනව කේන්ති කරනවා රවණකොට ඔරවනකොට ඔරවනවා දැන ගන්නවා. රාගසිතින් රාගී විඳිනවා. රාගසිත දක්වා මේකට යට වෙනවා. ඒක විඳිනවා. ඒකේ සිතේ මේ බරපතලකමක් තේරෙන්නේ. දැන් මේ සිතක් මේ වැඩ කරන්නේ මේකක් කියලා දන්නේ නැහැ. යම් දර්ශනයක් දැක්කොත් ආහවල දැක්ක තරහකාරය දැක්ක හොඳ මිනිහෙක් දැක්ක ලස්සන දෙයක් දැක්ක ඇලෙනවා බැඳෙනවා ගැටෙනවා. ඇයි මේ පහළ වුණ සිත දන්නේ නැහැ? ඒ ඔස්සේ මොහේ පටන් ගන්න. මේව හරියට එක එක දැනගන්න ඔය මොන භාවනා කරන්න ඉස්සෙල්ලා මේ ටික දැනගන්න ඕනේ. නිකම් ඇස් දෙක පියාගෙන භාවනා කරලා හරියන්නේ නැහැ. පාරේ යන්නද පාර ගමන් විස්තර දන්න කොහෙද යන්නේ ගමනක් තියෙන්නේ. විභාගات යන්න බෑනේ ඇස් දෙක මැදගෙන. නේද? කොයි හරි ගමනක් යනකොට අපි අහගන්නා නේද මේ පාර කොහොමද යන්නේ කියලා. කවදාකවත් ගියේ නැති පාරක කොහොමද අහගන්නේ? දන්න කෙනකින් ගිය කෙනකින් පොතපතකින් බලා ගන්නනේ. මේ යනකොට මෙන්න මේ මං සලකුවට මෙතන මෙහෙම යන්න මෙතන නිකන් මෙතනින් හරියට අර බස් එකේ නගින්න ඒ බස් එකේ නගින්න ඕනේ. ඒ විදිහට අපි ගමන් විස්තරයක් අහගෙන ඉපේ ගමනක් යන්නේ. ගමනක් යන්න දෙනවා කියලා පාට බහලා විභාගات යනවාද? යන්නේ ක්‍රමයේ වැඩ පහළට දැනගෙන යන්නේ ඒක. යන්නේ ගමනේදී මඟ සලකුණු ඒ කියන්නේ යායුතු ගමන් විස්තර ඉතාලි නිවැරදිව දැනගන්න. ඒ යනකොට හම්බෙන බාධක කම්කටොළු මේ නැත්තම් ඉතින් එක පාරවල පරංගිය කොට ගියා. යන්න ඕනි පාරට යන්නේ. නේද? කතරගම යන්නේ අතරම වෙනවා. කතරගමට යන්න ඕන. වෙන දිහාට යන්න. ඒ නිසා මේ සිත් අපි ඉගෙන ගන්නෙ මේක නිකන් අර ඉස්කෝලේක පන්තියකට ගිහිලා මම මේ ටික දන්නවා දැන් මේ ටික ඉගෙනගෙන ඉවරයි කියලා ඉවර වෙනකොට මගේ හිත භාවනාවට මේක සම්බන්ධ වෙලා තියෙනවා. ඒක දන්නේ නැත්නම් දහස් වාරයක් හරි අහලා හරි දැනගෙන මේ මොක මොන ක්‍රමයකින් හරි දැනගන්න. මට මේක කරන්න බෑ කියලා පැනලා යන්න බෑ මේ පොත්පත්. මේ දැනුමින් පැනලා යන්න බෑ. පැනලා කියද්දි ලෝකෙ දෙයක් වෙන්නේ. භාවනා කරන්න පුළුවන්. භාවනාව සාර්ථක වෙන්නේ නැහැ.
සිත අරමුණක් කියලා කොහොමද අපි කරන්නේ මේ කෙලස් කෙලීමට දැන් භාවනා යෝගිකයන් රාගික අරමුණක් අපි මොකද කරන්නේ? ඒ අරමුණු කුට්ටි පිටින්ම ගන්නවා. ඒකේ නාම රූප විශ්ලේෂණ අපි කරගන්නේ රාගයේ අරමුණ අකිනේ මොකෙන්ද? මේ ඇහැ චක්කු ප්‍රසාදේ. මොකද පහන සිත චක්කු විඥානය. ඒක අකුසල නෙවෙයිනේ. චක්කු ප්‍රසාදය කියන්නේ අභියකෘත රූපය. චක්කු විඥානය කියන්නේ විපාක සිතක්. එහෙනම් තාම කර්ම රැස් කරලා නැහැ අපි. ඉතින් එහාට අපි ඒක ලස්සනයි හොඳයි ඒවා මේවා කරලා අපි ඒක මේ අනිත් සිතිවිලි වලින් ශක්තිමත් කරගත්තා මොකද වෙන්නේ? අකුසලේ පටන් ගන්නවා. දැන් මේ ක්‍රියාවලිය අපි දැනගන්න මේ සිත වැඩ කරන හැටි චිත්ත වීතිය ක්‍රියාත්මක වෙන හැටි දැක්කම දැක්ක විතරයි කියන අපිට පස්සේ භාවනාවට ඒක හිත අරගෙන ඒක දින ඒක අර ඒ සත්පුජ්‍යල ස්වභාවයෙන් තොරයි කියලා දැනගත්තට පස්සේ ඒක තියෙන ඕලාරික බව කැඩලා යනවා. ඕලාරික ගැනීමක් නැහැ ඊට පස්සේ. මම දැක්කේ නෑනේ කවුද දැක්කේ? ආගේ අරමුණ කවුද දැක්කේ? තරහ අරමුණ කවුද දැක්කේ? චක්කු ප්‍රසාද දැක්ක. චක්කු විඥාන දැක්ක. චක්කු සම්පස්සේ දෙක අහුණා. නේ? චේතනාවල් පහළ වුණා. මොකද උනේ? නැති වෙලා ගියා. ඒ මමද? ඒ මගේද? මේ මානසික අරමුණු කොහොමද ජීවිතය ගත කරන්නේ කියන්නේ? පවෙන් කොහොමද වළකින්නේ කියන්නේ? මේ චින්තන රටාවෙන් කොහොමද අපි මේ කෙලෙසුන්ගෙන් මිදෙන්නේ? මේ මිදෙන්නේ නැද්ද වාසනා? ඈ? හිතනවද? ඒක තමයි ක්‍රමය. ඒ නිසා මේ අභිධර්මයේ තුල මේ දැන් සූත්‍රය පාඩම් කරනවා වගේ නෙමෙයි. ඒ වගේ සාමාන්‍ය ගොඩක් සූත්‍රවල විදිවල තියෙන සම්මුතිය දෝ සම්මුතිය ගැන කතා කරනවා. බුද්ධිලේ ගැන ගොඩක් කලාතුරකින් තමයි අභිධර්ම විෂය ගැන සමහර සූත්‍රවල තියෙන අභිධර්ම කතා කරන්නේ. මොකද අභිධර්මයේ පුද්ගලයෙක් නාමයෙන් කිසි දෙයක් කතා කරන්නේ නැහැ. පුද්ගලයෙක් නාමයක් ඇත්තවන්නේ අභිධර්ම කිසිම තැන. ඔක්කොම නාම රූප ධර්මතාව වශයෙන් බෙදලා තියෙනවා. පුද්ගලෙක් නැහැ. පුද්ගලෙක් චක්‍රයක් වගේ පාඩම් කරගන්න. ඔය ස්කන්ධ ධාතු ආයතන වලට බෙදලා තියෙන හැම සිදුවීමක්. හැම සිදුවීමක්ම ස්කන්ධ ටිකක් ධාතු ටිකක් ආයතන ටිකක් නාම රූප ධර්මයක්. ඒ මෙච්චර නාම රූප ප්‍රමාණයක් ඇතිව නිරුද්ධ වෙලා ගෙච්චරයි. ඒක දැනගන්න එක. ඒක ගන්නවා කියන්නේ. ඒක චක්‍රයක් වගේ නේද? පාඩම් කරන්න පුළුවන්. චක්‍රයක් වගේ නෙමෙයි ඒක දැන් අපි මේ සිත් ටික හරියට එක එක හඳුනා ගන්න ඕනේ. මේ සංඛ්‍යාත්මකද ලෝභ සිත් 8යි, ද්වේෂ සිත් 2යි, මෝහ සිත් 2යි. මේවා පටන් ගන්න දැන් අපි දැනගන්න ඉතින්. පටන් ගන්න අපිට අපි දෛනික ජීවිතේ මොන වෙන්නද? දවසක ලෝභ සිත් එකක්වත් හට ගන්න නැහැ. ඈ? දවසක ද්වේෂ සිත් තරහ යන්නේම නැද්ද ඔයගොල්ලෝ? දවසකට මෝහ සිත් හටගන්නේම නැද්ද? මේ සිත් දවසට කී වතාවක් අපිට මොනද වෙනද අපි සතිමත් පුරුදු කරන්නේ නැත්නම් මොකද භාවනා කරන්නේ අපි? ඈ මං කියන්නේ ඔක්කොම නෙමෙයි. දවසට එක සිතක් දකින්න මේ අභිධර්මයට මේ වැඩ කරන මේ සිත කියන්නේ. ඒකෝර මේක අමතක වෙන්නේ නැහැ මේ හිත කවදාවත්. ඒකම පුරුදු කරගන්න. ඒකම මේ දකින්නේ මම නෙමෙයි මේ ධර්මතාව ටිකයි පහළ වුණේ කියලා දකින්න පුළුවන් නම් රාගය දුරු නොකොට රාගය දුරු කරපු කෙනෙක් වගේ ජීවත් වෙන්න. තරහ දුරු කරන්නේ නැතුව තරහ දුරු කරපු කෙනෙක් වශයෙන් හික්මලා ජීවත් වෙන්න පුළුවන්. අපි යන්නේ කිසිම දෙයකට. දැන් අපේ චක්කු විඤ්ඤාණ සිත් පහළ වෙන්නේ දවසකට. එහෙන් දකින්නේ නැද්ද රූප? උදාහරණක රූප දකින්නේ හොඳනක දේවල් ඇහෙන්නේ හොඳනක දේවල් ගන්න දැනෙන්නේ හොඳනක ආහාර පාන රසය දැනෙන්නේ සයිඩ් හොඳනක ස්පර්ශය දැනෙන්නේ දැනෙනවා ඒ වෙලාවට මේ චක්කුද්්වාරික අරමුණ මේ ගැඹේ පහළ වෙන්නේ උපේක්ඛා සහගත අකුසල විපාකෝ කුසල විපාක චක්කු විඤ්ඤාණ සිතේ අරමුණ මට දැක්කේ හිත නිකන් පාඩම් වෙලා. පොටේ සිත තියලා වැඩන්නේ හිතේ හිත තියාගන්න.
හිත පිළිබඳ අවබෝධය තියෙන පොතේ හිත තීපරන්න පාඩම් කරලා සමහර අය ගිරවගුක පාඩම් කරලා ප්‍රායෝගික නැත්තම් වැඩක් නැහැ මේක කියන ධර්මයේ කියන්නේ ප්‍රායෝගිකමයි ගොඩාක් මේ ධර්මයේ විකෘති වෙන හේතු ඒක උගතුන් ඉන්නවා ප්‍රායෝගිකත්වයක් නැහැ ඔය අභිධර්ම හොඳට පාරතට පා නමුත් තරහ කියන්නේ අඳුරන්නේ තරහ අත්දකින්නේ තරහ දුරු කරන ප්‍රතිපදාව තුළ ඒගොල්ලෝ හික්මිලා නැහැ වැඩක් නැහැ නේද කොහොමවත් වැඩක් නැහැ ගොඩාක් ධර්මයේ දන්නවා කියන අභිධර්ම විශාරදෙක් වල අවස්ථානුකූලව කේන්ති ගන්න තියෙන එක හිතලා හිත තේරුම් ගන්න බෑ නිසා උත්සාහ කරන්න ඕනේ මේ වෙලාවට මට පෙන්වීම හිතක් හරි පහළ වෙලා තියෙනවා මේකයි නාම රූප මේකයි මේ සිටි රූප කොටස මේකයි නාම කොටස මේකයි නාම රූප දෙකේ ස්වභාවය මේ ඇති වෙන ධර්මතා මිච්ඡ ධර්මතා ඉස්සරහට අපි දැන් තව එකතු වෙනවා නේද කියන්නේ දැන් අපි හිතක් නෙමෙයි ඉගෙන ගන්න දැන් අපි හිතමු සෝමනස්සහගත මේ දිට්ඨික සංකෘත අසංකාරික සිත කියන පළවෙනි සිත කියන ඒකට කොච්චර චෛතසික ධර්ම එකතු වෙනවද හැම සිතකම සිතිවිලි තියෙනවා යම් සංඛ්‍යාත්මක වශයෙන් සිතිවිලි ප්‍රමාණයක් තියෙනවා චෛතසික වලට අපි ඉගෙන ගන්නවා රෝබේ කොච්චර සිත් ප්‍රමාණයක වැඩ කරනවා මේක හිතක සිත් මේ චෛතසික කීයක් වැඩ සිතක චෛතසික කීයක් වැඩ කරනවද චෛතසිකක සිත් කීයක් වැඩ කරනවා දෙපැත්තම කියනවා ඒ නිසා මේක ඉගෙන ගත්තට පස්සේ ලේසි අමාරු දෙයක් නෙමෙයි අමාරු දෙයක් නම් නෙමෙයි හිතා පැහැදිලි මේක හරි මේක ඉගෙන ගත්තට පස්සේ පුදුම නිදහසක් හම්බෙනවා හිතට මේ කොටස තේරුම් ගන්න නැතුව ධර්මයේ බුදුරජාණන්සේ ගාම්භීර ධර්මයේ හරේනේ ඒ නිසා කවුරුත් හිතන්න එපා මේ අභිධර්මයේ මග යනවා මට ඉතුරු ටික කරගෙන පුළුවන් කියලා හිතන්න එපා මේක අපිට අපේ දුර්වලකමක් මේකයි මේ අපි අමුතුවෙන් අභිධර්මය අවබෝධ කරගන්න එක නෙමෙයි තියෙන්නේ බුදුරජාණන්සේ අමාරුටි කරලා දින නැති තින්නේ කෙනෙක් පාරක ගියා නම් අපිට තියෙන පෙන්න පාරේ යන්නනේ නේද දුකින් ඈතර වෙන්න පාරක් කෙනෙක් හොයාගෙන තියෙනවා අපිටත් කරුණාවේ මෛත්‍රියෙන් මේක දීලා තියෙනවා මටත් දුකින් ඈතර වෙන්න ඕනේ මූලික අවශ්‍යතාවය ඒකයි මම එහෙනම් මම මට ඕනේ කියලා ඒක අතහැරලා නැහැ කවදාවත් එච්චර මං අඥාන නැහැ නේද එච්චර මෝඩ ක්‍රියාවක් මං කරන්නේ නැහැ කොහොමද මට මේ දැන් අර කියන ආශීර්වාද සූත්‍රයේ සරපි හතර දෙනෙක් පන්නගෙන එනවා ඈ වදේ පස් දෙනෙක් පන්නගෙන එනවා තව 6 වෙනි වදකයක් පන්නගෙන එනවා ගම්පහන හොරු කණ්ඩායමකුත් පන්නගෙන එනවා ඈ ඔය කාට හරි අහුනොත් එහෙම මේ කොයි වෙලාවක හරි මරනවා ඒකට මේ බේරිමක් නැහැ සංසාරේ කොතනකවත් බේරිලක් නැහැ නිදහසක් නැහැ ඒක තප්පරයක් නිදහස හිටවා ඊට පස්සේ ගොඩ ගහින්න ආයි දුක ගොඩ ගහින්න සංසාරික මොහොතක් ඉන්නගෙන දුක් හන්දක් ගොඩ ගහනවා ඒක නවත්තන්න බෑ සංසාරේ ඉන්නේ මොකද කරන්නේ මේක එන සංකීර්ණ සංසාරයෙන් ගැලවෙන්න බෑ සංසාරේ දැන් අපි එක මොහොතක් ඉන්නවා කොච්චර පවරස් කරනවා අකුසල රැස් වෙනවා කොච්චර මෝහයක් දියුණු වෙනවද බලන්න අපි අනිත් දුක අනාත්ම බලනවද මේ ඇලි ගැටි මේ මොනවද රැස් කරන්නේ සසර සත්‍යවත් වෙනවා ඒක මොහොතක් හිටියොත් අර කායේ මෝහේ දියුණු වෙනවා කවද්ද ගොඩ යන්නේ මේ ගොඩ ගහගත්තේ ඔක්කොම ලියන්න එපා ඒක කවද්ද ලියන්නේ නේද ඉතින් හැම වෙලාවෙම අපිරිසුදුයි දාන්න ලිද කවද්ද පිරිසුදුයි ඒක වතුර බාල්දියක් අතර ලිද පිරිසුදු කරන්න පුළුවන් නේ ඉතින් ඉවර වෙනකන් අස් කරන්න ඕනේ දවසක් පටන් ගන්න ඕනේ භාගයක් අස් කරලා දැන් අස් කරා කියලා හිතුවොත් මොකද වෙන්නේ ආයෙත් ලින්දට හැම වෙලාවෙම මොන ගන්නද ආයෙතර පරස්තර ලින්දපත් එළින්ද අපි භාගයක් අස් කරලා දැන් හරි කියේ සමහර හිතන්නේ පොඩ්ඩක් භාවනා කරා දැන් වැඩ සම් දෙක තුනක් කරා භාවනා මධ්‍යස්ථාන දෙක තුනකට ගියා භාවනා කරලා දැන් හරි මගේ හිත දැන් දැන් මට දිවි ලෝකේ යන්න පුළුවන් දැන් නිවන් දකින්න පුළුවන් කියලා හිතනවා නමුත් ආයේ ඊට පස්සේ ඔලේ ඉන්නවනේ අපි භාවනා කරගත්ත කියලා හිතන්නේ අපි බණ පොදු දන්න ත්‍රිපිටකයක් දන්න අපි අභිධර්මයක් දන්න දැන් මගේ වැඩේ හරි කියලා මම හිතන්නේ
හැබැයි අපි දන්නේ නැහැ ආය ලෝභ දේශ මොහ නිතරම අර සිතට ඇවිල්ලා අර කාය ලිඳ ආය අපිරිසුදු පරණ තත්ත්වයට වැටෙනවා. ඒ සසර ගැලවීමක් නැහැ. බුදු කෙනෙක් හැමදාම ඉන්නේ නැහැ. ධර්මයේ හැමදාම ලෝකේ තියෙන්නේ නැහැ. සද්ධම්මෝ පරම දුර්ලභ. අනිත් කාලවලට මොකද කරන්නේ? බලන්න කුකුල හරක් වෙලා ඉතින් මොනවද කරන්නේ නැස්තනේ. පව්. අබුදු පවුරස් කරන පවුරස් කරන තව තව සංසාරේ කුණුවි පල්ලුවි මේක මින්නවා. එක්කෝ අප්පකා වාල්ලුකා ගංගා අනන්තා නිබ්බුද්ධා දිනා නේද? ගංගාවල වැලිකට ගහන්න බුදුවරු ලෝකේ පහළ වුණා. නමුත් කෝ අපි නිවන් දැක්කේ මොකද කරලාද? අර ලෙනේ වතුර බල්දියක් අයින් කරගත්ත ඒ බුද්ධ ශාසනය ඊට පස්සේ ආයෙ කියන්නේ ඉහට පටන් ගත්ත විතරයි. නතරුණා. හැමදාම පොත් පටන් ගන්නවා ඉගෙන ගන්න ඉර පටන් ගන්නවා භාවනා කරන පටන් ගන්නවා හරිපඩි ගිහින් ඊට පස්සේ මොකද කරන්නේ? දවස් දෙක අතහැරෙනවා. භාවනා කරගෙන දැන් මන් තියෙන්නේ දැන් මහල් දැන් මොකද උවහන් වෙලා ඉන්නේ. දැන් නිවන් දැකලා ඉන්නේ කියලා හිතන් මොලා වෙලා ඉන්නේ. පොඩක් දෙනෙක් ඒකෙන් කරන්නේ. රහත් නෙවෙයි රහත් බවට ලබාගෙන කියෝක ඉන්න වාචාලකම් මම රහත් මම මාර්ගඵල ලැබුණේ මම අහසින් යන්න දැන් බලාගෙන ඉස්සරහේසි කරදරයක් නේ තව ටික දවසකින් මම උඩින් යන්න ඉන්නේ එහෙම බොරුවට මවාගෙන ජීවත් වෙන එක නිවන කියන මවාගෙන වංචනිකන කොහොමද නිවන් දකින්නේ උජූච සූජූච අවංක වෙන්න මන අවංක වෙන්න අවංක නැති කෙනෙක් කොහොමද අනේ විතරාගී කෙනෙක් වෙන්නේ මුලා වෙච්ච මෝහයෙන් පැටලිච්ච කෙනෙක් කොහොමද රහත් බව ලැබෙන්නේ? රහත් බව කියන්නේ පරම නිර්මල භාවය. ඒක ආග දේශ මෝහ මද මාන ඉරිසියා කෝධ මමත්වයේ කිසිම දෙයක් නැති. ඒ අතිශය පිරිසුදු තැනකට යන්න නම් මේ මම කෙනෙක් ඉන්න ඕනේ. මම කෙනෙක් ඉන්න පුළුවන්ද? මම උදුම් වවද පුළුවන්ද? මම මේ තත්ත්වයට ආවම මේ තනතුරක් ලැබුවා වගේ එහෙම කරන්න බෑ. මේ ධර්මයේ හරි විශිෂ්ටයි. ඒක මේ කොච්චර අතීත උතුමන් වහන්සේලා වීර්යය කළා තියෙනවද? මේ විශ්වාසයෙන් මිලා ගිල නේද? කාලේ වල දුෂ්කර ප්‍රතිපත්තිය නොවුනේ කරේ හොදකලා වෙමින් ඈ බැදීන් වලින් අයින් වෙලා ඉතින් උන්වහන්සේලා ගත කරපු යම් දෙයක් ප්‍රතිපදාවක් තියෙනවා. මේක අවබෝධ කරගන්න. ඒ විවේකී අවශ්‍යයි. අඤ්ඤාහි ලාභූපනිසා අඤ්ඤා නිබ්බානගාමී නිවන් මඟ වෙන ලාභ කීර්ති ප්‍රශංසා හොයාගෙන මිනිසුත් එක්ක යනකොට වෙන සම්භෝගයේදී යෙදෙමින් ලාභ කීමින් පරිසංතාරණයේදී විදිහට කරන්නේ ඒ අපේ හිත ඉල්ලන දේවල් හොයා හිතට මේ වහල්කම් කරන ප්‍රතිපදාව වෙන නිවන් දකිනවා කියන එක ඒ තියෙන ලොකු අවබෝධය ලොකු නුවණ ඒ නිසා හැම වෙලාවකම මේ උත්සාහ කරන්න ඕනේ මේ ධර්මයේ තුල ප්‍රායෝගිකත්වයට එන්න. ඒකයි මම පාඩම් කරගන්න කියන්නේ. මොකද ආයෙ හම්බෙන්නේ කවද්දා ඉගෙන ගන්න. මේ ජීවිතේ මැරලා ගියට පස්සේ කවද්දා අභිධර්ම ඉගෙන සංසාරේ. බුදු කෙනෙක් ළඟට ගිහිල්ලා හරි මැරි නොවි ධර්ම ඉගෙන ගන්න ධර්මය අවබෝධ කරගන්න අපි ශක්තිමත් වෙලා ඉන්න සංසාරේ. බුදුරු මහා කරුණාවෙන් දකින්නකොට අපි මේ ධර්මයේ සිවුම්ම ඉගෙනගෙන තියෙනවා උන්වහන්සේලාට පෙර අපරක්‍රම අපිව පේනවා. පොළවේ තුඩු මැණික්කල් පේනවා. මැණික්කල් වගේ උන්වහන්සේලාට අර මඩ ගොහරු වලින් කුණු කන්දල් යට තියෙන මැණික්කල් නෙතිනේ වගේ ඇතුලේ. නේද? පතලේ උඩ තියෙන මොනවද? ඈ? පාස්න කුණු ජරාවල් නේද? අපේ දේවල් තියෙන්නේ. ඒ වගේ දකින්න කෙනෙක් හිතන්නේ මේ මැණික්කලක් මේක ඇතුලේ තියෙන්නේ නෑ. බුදුරුන් පේනවා මේක හොඳ පකලක් හොඳ ඉල්ලමක් තියෙනවා මේක ඇතුලේ මැණික් තියෙනවා මිනිස්සෙක්ගේ අඟුලිමාලලා පටාචාරාවලා කිසాగෝතමිලා සුනීත සෝපාකලා වගේ පේන්නේ මේ මතු පිටින් කිසි දෙයක් කරන්නේ නැහැ තාත්මව පේන්නේ නමුත් බුදුරුන්ට පේනවා මේ තරත් ඇතුලේ මහා සංගවිච්ච මැණිකක් තියෙනවා ඒක ලෝකයේ කිසිම කෙනෙක් දකින්න පුළුවන් කම නැහැ කිසිම සත්‍යයකට බුදු කෙනෙකුට උත්තරයක පේන්නේ ඉතින් අපි සංසාරයේදී අපිට මේ විදිහ බුදු කෙනෙක් හම්බෙන්න පුළුවන් මේවා ඉගෙනගෙන තිබ්බන් පස්සේ මේ තනත්තා සංසාරයේදී හොඳ දේවල් මෙහෙම කරලා තියෙනවා. චුල්ලපන්තක මහරහතන් වහන්සේ දැක්කෝනේ. දන්නවා චුල්ලපන්තක මහරහතන් වහන්සේ
මාස 4ක් ගාතාව පාඩම් කරගෙන දුක් විඳන්නේ නේද? අන්තිමට අයියා තමන්ගේ සහෝදර හාමුදුරුවෝ කිව්වනේ යන්න. ඔයාලට මේ මාස 4ක් මේක ගාතාව පාඩම් කරන බැරි මිනිහා කොහොමද මේ ධර්ම විනය ඉගෙන ගන්න මේ ගැඹුරු දේවල් කොහොමද පාඩම් කරන්නේ? කොහොමද මතක තියාගන්නේ ශික්ෂාපද? කෝටිය සංඝසීල රකින්නේ කොහොමද? යන්නේ ගෙදර. පින්දහම් කරගෙන ඉන්න. ඔබට මේ ශාසනය ගැලපෙන්නේ. මේ විහිතරපත් වෙන විතරයි. ගෙදර යන්නේ කොහොමද? බුදුරජාණන් දැක්කනේ මේ මොකද කියන්නේ? සසරිත කර්ම දෝෂ. රජවට්ටම් කියන්නේ. ඔව්. සසරේදී උන්වහන්සේගේ කර්ම විපාකයක් ඒද මාස 4ක් විපාක දෙනවා. බුදුජානකගේ අනුකම්පාව ලැබලා භාවනා කමටහනෙන් පස්සේ සිව් පිරිසින් බියාපත් සඩ අභිඥාලාභී ත්‍රිවේදප්‍රා මේ ත්‍රිවිද්‍යා සම්පන්න මේ අංග සම්පූර්ණ මහරහත් උතුමින් බවට පත් වුණානේ. මනෝමය ඉදි ශරීර මවන්න පුළුවන් හැකියාවක් තිබුණා. තවන්නාගේ ශරීර වලටම මවන්න පුළුවන් හැකියාවක් තිබුණා. ඒක ඊගලන් දෙන්නේ කරන්නේ. ඔව් ඒ බලන්නකො. මේ සංගවිච්ච මණික බුදු කෙනෙකුට මිසක් වෙන කෙනෙකුට දකින්න ලැබෙනවා. මේවා අපි සංසාරයේ බුද්ධ ශාසන වහන්සේ පෙර කාශ්‍යප බුදුරජාණන් ශාසනයේදී වික්ත විසරද ස්වාමීන් වහන්සේ කෙනෙක්. ගෝලයේ දහස් ගණන් උගන්වපු ගුරුවරයෙක්. ඒ ඉගෙන ගත්ත එකේ ශක්තිය තමයි අර බුදුරජාණන් පෙන්නේ. නමුත් ඒකතර දුර්වල භික්ෂුවකට මේ නිඳා කළා. ඒකේ අර ඒ භික්ෂුවර කරපු නිඳාවට අපහාසයෙන් තමයි අර මාස 4ක් ඉගෙන ගන්න බැරුව දුක් විඳින්නේ. කර්ම වල හැටි. මොකද සංගවිච්ච ශක්තිය උන්වහන්සේට පේරවනේ මේ කර්ම විපාකෙන් වැහිලා තිබුණාට අර පෙර බුද්ධ ශාසන ධර්ම ඉගෙනගෙන ගෝලයන්ට උගන්වලා ශාසනයේ චිර ජීවනයේ පිළිත කටයුතු කරපු කුසලය ඇතුළේ තියෙන. බුදුරජාණන්සේ දහසකුත් මේ ඒ බාධක මැද අර පුජ්‍යලයාගේ පිහිටට වඩිනවා. ඔහේ කියන. අපි මේ ඉගෙන ගන්න එකේ ඉගෙන ගන්න ඕනේ මේවා. නැත්නම් එකපාරට මේ බුදුරජාණන්සලා අපි ළඟට වඩින්නේ නේ. නේද? ධර්මයේ ඉගෙන ගන්න උත ශක්තියක් වර්ධනය කරගන්න ධර්මයේ. ඉතින් හොඳයි අද අපි මේ ටිකක් ඔය මතක් කරලා ලොකු පාඩමක් කියන දේකුත් නෑ. අද ඒකයි මේ මම ටිකක් වැඩිපුර උපදෙස් ටිකක් දුන්නේ. අද අපි ඉගෙන ගන්න අහේතුක ක්‍රියාසිට තුන. ඔයාලට පාඩමේ වෙලා ඇති අහේතුක ක්‍රියාසිට තුනේ තියෙනවා සිත් තුනක්. උපේක්ඛාසහගත පංචද්වාරා වර්ජන චිත්තය, උපේක්ඛාසහගත පංචද්වාරා වර්ජන චිත්තය, උපේක්ඛාසහගත මනෝද්වාරා වර්ජන චිත්තය, දෙවෙනි උපේක්ඛාසහගත මනෝද්වාරා වර්ජන. තුන්වෙනි සිත සෝමනස් සහගත හසිතුප්පාද සිත. සෝමනස් සහගත හසිතුප්පාද සිත. හසිතුප්පාද උපේක්ඛාසහගත පංචද්වාරා වර්ජන. ලියන්නද බෝඩ් මේ සිත් ඔක්කොම උපේක්ඛාස දෙකක් උපේක්ඛාසහගතයි. උපේක්ඛා සහගත පංචද්වාරා වර්ජන. පංචද්වාරා වර්ජන. උපේක්ඛා සහගත මනෝද්වාරා වර්ජන. මනෝද්වාරා වර්ජන. ඊන එක සෝමනස් සහගතයි. සෝමනස් සහගත හසිතුප්පාදේ. හසිතුප්පාද සිත 1 2 3. මේ සිත් තුනට තමයි අපි කියන්නේ
අහේතුක ක්‍රියාසිත තුන කියන. අහේතුක ක්‍රියාසිත. සෝමනස් සහගත හසිතුප්පාද සිත. හසිතුප්පාදේ සෝමනස් සහගත හසිතුප්පාදේ මේ පංචත්වා දැන් මේවා ක්‍රියාසිත මේ වගේ මතු විපාක නැහැ. තේරෙනවද? මේ සිත්වල මතු විපාක නැහැ. ඒ චිත්ත නියාම ධර්මයට අනුව චිත්ත වීතියක ඒ සිතට අදාළ කෘත්‍ය පහළ කිරීම සඳහා පමණයි. ඔය සිත්තල තියෙනවා මේ ආවර්ජන කෘත්‍ය. ඒක ඉස්සර අපි ඉගෙන ගන්නවා. දැන් මේ ඔය ක්‍රියාසිත වලින් කරන්නේ විපාකත් නෙමෙයි කුසල අකුසලත් නෙමෙයි. මතු කිසිම දෙයක් එකේ විපාක මොකුත් ඇත්තේ නැහැ. විපාක වල සමර්ථ වෙන්නේ නැහැ. මේවා සාමාන්‍ය සිතක ආවර්ජන කෘත්‍ය. ආවර්ජන කරනවා කියලා කියන්නේ දැන් අපි චිත්ත වීතියක් ගත්තොත් චිත්ත වීති පාඩම අපි ඉගෙන ගන්න ඉස්සරහට. නමුත් අපි සාමාන්‍ය අරමුණක් අපි දකිනකොට සිතේ ඇති වෙන නියාමය, චිත්ත නියාමයක් තියෙනවා. චිත්ත සම්තතියක් තියෙනවා. චිත්ත ප්‍රවෘත්තියක් තියෙනවා. හරි? අරමුණක් අපි දකිනවා කිව්වට දැන් අපි හිතමු දැන් අපි අරමුණකින් තව අරමුණට යනවානේ. අපි දැන් රූපයක් බලලා ශබ්දයක් ඇහෙනවා. මේ සිත කැඩෙන්න එක හිතෙන්ම නෙමෙයි බලන්න. තේරුණාද? එක හිතකට කරන්න බෑ. එක කෘත්‍යය නේද? එක සිදුවීමක් මේ එක හිතක තියෙන්නේ. අපේ හිත වැඩ කරන්නේ කොහොමද? අපේ හිත වැඩ කරන්නේ එක හිතක් අපිට තියෙන නැත්නම් හිත පරම්පරාවක්ද? පරම්පරාවක්. පරම්පරාවක් කියලා කියන්නේ මේ එක හිතක්. මේ හිත. කොහොමම අපි දැන් හිත ඇඳුවොත් පරම්පරාවක් නේද? මේ ඔක්කොම පරම්පරාව. ඒතකොට මේ හිතද මේ කියන්නේ මේක විරුද්ධ වෙනවා. මේක පටන් ගන්නවා. මේක පටන් ගන්නවා. ඊට පස්සේ මේක. කොහොම චිත්ත ප්‍රවෘත්තිය කොහොම දිගටම යනවා. එහෙම නේද? එතකොට දැන් අපි අරමුණෙන් අරමුණට මාරිනකොට එක හිතක් නෙමෙයි දැන්. අපි ඉන්නේ එක හිතකින් නේද? අහන්නේ තව හිතකින්. එක හිත උනාට මේ එකේ කෘත්‍යයන් කරන හිත වෙනයි. ඇස් දෙකින් ගන්න අරමුණ දකින හිතට චක්කු විඤ්ඤාණය කියලා කියනවා. ඒත් මේවා මේ තාම සියුම් කාරණාවක් අපිට පේන්නේ හැබැයි මට තියෙන එක හිත. එක හිතින් තමයි මම මේ ඔක්කොම කරන්නේ. මේක හිතකුත් නෙමෙයි. ඊයේ විඳ වේදනාවල් විඳ හිතකෝනේ. ඊයේ දැක්ක රූප දැක්ක හිතකෝනේ. මීට මොහොතක ඉස්සලා අහපු ශබ්ද අහපු හිතකෝනේ. නේද? අතීතේ ගැන මොකක්ද ඔයගොල්ලෝ හිතන්නේ එතකොට? ඈ? අතීතේ ගැන හිතන්නේ මොකද්ද? ඔන්න එක හිතක් පහළ වුණා. ඒක පිට තව එකක් පහළ වුණා. ඒක තව එකක් පහළ වුණා. තව එකක් පහළ වුණා. දැන් මෙතන දැන් මේ හිතන්නේ මොකද වෙන්නේ? මේක මොකද වෙන්නේ? දැන් කොහේ හිත? දැන් කොහේ මේ හිතේ? දැන් මේකත් ඉවරයි. දැන් මේක වර්තමාන හිත. අනිත් එකට මේකත් ඉවර වෙනවා. දැන් අතීතේ මොකද වෙන්නේ? ඈ? මේක මොකද අතීතේ මේ පැත්තට මොකද වෙන්නේ? මේක. ඈ?
මේ පැත්තට මොකද වෙන්නේ? නැති වෙලා. නැති වෙලා. මේ පැත්තට ඇති වෙලා. මේ පැත්තට ඇති නැති සිත් පේන්නේ නේද? ඇති වෙනව නැති වෙනවා. නැති වෙනව නැති වෙනවා. මෙන්න මෙතන නේද මේ තියෙන්නේ ශක්තිය. එද නේද? මේ පැත්තට සිත් මේ පැත්තට සිත්. මේක විදිහට යනවා. නැති ඒක මොකද? උත්පාද වය ධම්මින උත්පාද වය ධම්මින උදේ වය වෙනව නේද එතකොට? උදේ වය වෙන ක්‍රියාවලියක් නෙමෙයි. අනාගතේට නැහැ හිස් දෙයක් නේ. අතීතේ අනාගතේ පේන්නේ නැහැ. අතීතේ පේන්නේ නැහැ. වර්තමානයේ මොකක්ද තියෙන්නේ? ඒක පේන්නේ වර්තමානය මොකද වෙන්නේ? කොච්චර වේගයකින් වෙනස් වෙනවද? අලන්ට වර්තමානයට දකින්න පුළුවන්. ඒ තරම් වේගයකින් ඒක කොහොම මිනිස්සු කොහෙද ජීවත් වෙන්නේ? කොහෙද ජීවත් වෙන්නේ ඒකට? මම කොහෙද ඉන්නේ ඔය ටිකේ? තේරෙන්නේ මොලාද? පැහැදිලිද මොන්නේ අපිට? ඒක කොහොමද? මගේ තත්ත්වය කොහෙද කියන්නේ මගේ ಜಾති ආගම කුල මල ඔක්කොම ටික කියන්නේ කොහෙද මගේ ඔක්කොම තියෙන මේ ටයිටල් ටික ඔක්කොම කොහෙද කියන්නේ මම මෙහෙම කෙනෙක් මම මෙහෙම කෙනෙක් මම මේ වගේ කෙනෙක් මම මෙහෙම කෙනෙක් කොහෙද ඒවා තියන්නේ තේරෙන්නේ මුලාව ඒක තමයි අවිද්‍යාව කියන්නේ ඒක බිමින් තිබ්බොත් මොකද වෙන්නේ කෙනෙක් දුක නිදහසට බෑ කියලා හිතනවා ඒක බිමින් කියලා අපේ කුටි එකට ගියොත් අද දෙයක් නැහැ ඒක බිමින් තිබ්බොත් යම් වෙලාවක කෙනෙක් රහත් වෙනවා හැබැයි බිමින් තියාගෙන කෙසෙල්ලම් නෑ සංසාර කුරුද්ද තමයි හිතේ වැඩිපුරම ගියාත් වෙන්නේ මොකද අපි කොච්චර මේක දැන් බණ කිව්වා කොච්චර මේක නෑ කියලා කිව්වත් දැන් මේ මොහොතේ තේරුම් ගන්න පුළුවන් වුණාට තව ටිකක් මෙතනින් එළියට ගියාම මොකද වෙන්නේ? ගිල්ලෙන් යන කොහොමද? ආයෙත් මං ඉන්නවා. ආයෙ මං පොඩ්ඩකට බිමින් තියන්න පුළුවන්. ආයෙත් මම වැරද්ද ගන්නවා. ආයෙත් මම මගේ වැරද්ද ගන්නවා. මම ඉන්න ඕනේ. මට තියෙන්න ඕනේ. මගේ தත්ත්වය මම මේකයි. මමයි මේ දේ කරන්නේ. ඒක හැම දෙයක්ම ජීවත් වෙන්නේ මම කියන එක. මම කියන දේ මමත්වේ ගන්නවා. ඒක ඔකනේ බොග සංසාර බර. ඕහිත බහාරෝ කියලා කියන්නේ රහතන් වහන්සේ සංසාර බර බිමින් තිබ්බා. ඒ උන්වහන්සේට මේක කරන්න ගන්නෑ. නමුත් අපි මේ වෙලාවේ පොඩ්ඩක් බිමින් තිබ්බට ආයෙත් අපි කරේ කියලා. මට මෙහෙම කරා මට මෙහෙම කියලා. එතකොට මේ ඒක තමයි මේ තියෙන චිත්ත ප්‍රවෘත්ති ඔකයි නේද? දැන් අපිට චිත්ත වීතියකදී අපි කියවා භවාංග කියලා. මේ සිතට අපි කියන්නේ භවාංග කියලා. භවාංග සිත. භවාංග කියලා කියන්නේ කිසිම අරමුණක් නැති සිත. අපි ප්‍රතිසන්දි ලබාගත්ත හිතම තමයි භවාංග කියන්නේ. ඒකේ කිසිම අතීත ආරම්භණයක් අතීතේ මරණාසන්න ජවන් වලින් ගත්ත අරමුණ තමයි භවාංගයේ තියෙන්නේ. ඒක වර්තමානයේ කිසි දෙයක් දකින්න බෑ, අහන්න බෑ, විඳින්න බෑ කිසිම දෙයක් ඒකට අදාළ නැහැ. මේ ලෝකේ කිසිම දෙයක් අත්දැකීමක් ගන්න බැරි හිතක් ඒක. ඒ තමයි අපි නිද්‍රෝපගතව ඉන්න. තද්දබල නින්දක ඉන්න අවස්ථාව. කිසිම අරමුණක් නැති අවස්ථාවේ තියෙන සිත. ඊට පස්සේ තව හිතක් පහළ වෙනවා අපිට භවාංග චලන. මේ පොඩි අකුරේ මම ලියන්නේ මේ කියනකොට උගන්න පැහැදිලි භවාංග චලන දෙවෙනි සිතෙන් භවාංග චලනය වෙනවා. තුන්වෙනි සිත තවත් සිතක් පහළ වෙනවා භවාංග උප්පත්ති. මම ඒවට මේ එක සාමාන්‍ය වට අපි මේ අකුරු විතරයි දාන්නේ. අකුරු ගන්න කොහොමද ලියා ගන්නද? දැන් පළවෙනි හිතට භවාංග. ඒක තමයි බ මාප්‍රාණ භයන්න නේ. භවාංග චලන කියන එක තමයි ඡයන්න නේ. මේ භවාංගි කැඩෙන හිත. මේක කියන භවාංග උපච්ඡේද. උපච්ඡේද කැඩෙනවා. ඒකට මම දායන්න නේ. භවාංග උපච්ඡේද කියන්නේ. භවාංග උපච්ඡේද. දැන් භවාංගි ඒ කියන්නේ අපිට අතීත භවාංග තුනක් යනවා අරමුණකදී. තේරෙනවද? අතීත භවාංග තුනකදී තමයි අපිට අරමුණ ආවර්තන කරන්නවත් හම්බෙන්නේ. එතන සිත වේගවත්.
ඊට පස්සේ මෙතනට අපි අර අපි ඉගෙන ගත්ත පංචද්වාර ආවර්ජන සිත. හරි? මෙතන අපි දාන පංචද්වාර ආවර්ජන සිත. මේ මෙතන තව එකක් බලන්න මේක පංචද්වාර පයන මල්ලේ. මේ පංචද්වාර ආවර්ජන සිතේ ස්වභාවය තමයි අපිට ద్వාර කීයක් තියනවද? ద్వාර කීයක් තියනවද? द्वार 6ක් තියෙනවා. චත්ද්වාර. දොරටු 6ක් තියෙනවා. කාටද කියන්න පුළුවන්? චක්කුද්වාර කියන්නේ ඇස. සෝතද්වාර කන. ගාහනද්වාර නාසය. ජීවහද්වාර දිව. කායද්වාරේ ශරීරය. මනෝද්වාරේ හිත. මනස. මේ පංචද්වාරයෙන් කරන්නේ මනස හැර ඉතුරු ద్వාර 5ක්. ඇස කන නාසය දිව ශරීරය කියන මේ 5 ආවර්ජනා කරන හිතට කියන පංචද්වාර වජ්ජන චිත්තය. ඒක හරියට දැන් මෙහෙම අපි 1යි 2යි 3යි 4යි 5යි දැන් මේ මකුළු දෙකක් කියලා අපි හිතුවොත් මේක හරි මකුළු දෙකක් මේ පහක් තියෙන මේ නූල් පහක් ඇදගෙන ඉන්නවා මේ දැලේ. හරි? මකුළුව මෙතන ඉන්නවා. මැදට වෙලා. දැන් මේ කොහේ යන තැනක පොඩි සතෙක් ස්පර්ශ වුණොත් මේ මකුළුවාට ඒක එකපාරට අහවල් නූලේ වැටුණා කියලා හිතා ගන්න අමාරුයි. ඌ මොකද කරන්නේ? කොයි නූලද? ඌ දන්නවා නූල් පහක් තියෙනවා. පස්සට නම් නූල් ඇදලා තියෙනවා. මේ කොයි නූලෙද මූ පැටළුනේ? කොයි නූලෙන්ද මේ දෙන්නට ආවේ? කොයි නූලෙන්ද මේ දැනීම ඇති උනේ? කියලා මේ පහම ආවර්ජනා කරනවා. ඒ වගේ අපේ හිතේ තියෙනවා අරමුණක් එනකොට විශේෂයෙන් පංචද්වාරවල අසකනාසික ශරීරයේ කියන මේ අරමුණු බාහිරින් එන අරමුණු තියෙන්නේ. බාහිර අරමුණක් මොනවද ගහන්නේ? රූපයක් හෝ වර්ණ රූපයක් හෝ ශබ්දයක් හෝ ගන්ධයක් හෝ රසයක් හෝ ස්පර්ශයක්. ඒකම බාහිරින් සම්බන්ධ වෙන්නේ. ඒ බාහිර දෙයක් ආපු ගමන් මේ හිත මේ පහම එකසරේ බලන කොහෙන්ද ආවේ කියලා ආවර්ජන හිත පංචද්වාර වර්ජන චිත්තය කියලා කියනවා. හරියට මේ මකුළුව මේ පහටම එක සැරේම අවධානය යොමු කරනවා වගේ. තේරුණාද? ඊට පස්සේ දැන් අපි හිතමු රූපයක් අපිට මොන ගේනවද කියලා. චක්කු විඤ්ඤාණ අපි ඉගෙන ගත්තේ. චක්කු විඤ්ඤාණ සිත් කීයක් තියෙනවද? චක්කු විඤ්ඤාණ සිත් කීයක් තියෙනවද? දෙකක් තියෙනවා. අකුසල විපාක එකයි අහේතු කුසල විපාක එකයි. එතකොට මේක හොඳ ආරම්භයක් නම් කුසල විපාක ආරම්භ චක්කු විඤ්ඤාණය කරන නරක ආරම්භ නම් අකුසල මේ චක්කු විඤ්ඤාණය පහළ වෙනවා. ඊට පස්සේ පහළ වෙනවා මේ චක්කුවෙන් තවත් සිතක් පහළ වෙනවා. මේක පිළිගැනීමට සම්පටිච්ඡන. සම්පටිච්ඡන කියලා සිතක් පහළ වෙනවා. සම්පටිච්ඡන ඒක පිළිගන්නවා අරමුණ. ඊට පස්සේ තව හිතක් පාන සම්තීරණ කියලා. සම්තීරණ කියලා සිතක් පහළ වෙනවා. ඒක තීරණය කරන එක. රූපයක් කියන. ඊළඟට දැන් මේ හිත දැන් ව්‍යවස්ථාපනය කියලා හිතක් මේකේ මනෝද්වාරයට හිතට වට ගන්න. හිතට වැටෙනවා මේ හිතට. මෙහෙම ගිහලා මේ සිතට මේක බැස ගන්නවා හිතට අපිට වෝත්තපන සිත කියනවා. වෝත්තපන කියලා කියන්නේ අපි ඊළඟ කියන සිත මනෝද්වාරවචනේ තමයි වෝත්තපන සිත කියලා කියන්නේ. වෝත්තපන සිත කියලා කියන්නේ. මේ භවාංග චලන භවාංග උපච්ඡේද පංචස්වාරවචන චක්කු විඤ්ඤාණ සම්පටිච්ඡන සම්තියන වෝත්තපන. දැන් මෙතනට හිතන්න
මේ වත්තපන සිතන වත්තපන කියන්නේ මනෝද්වාර වචනේම තමයි ඈ. අපි අද ඉගෙන ගන්න මනෝද්වාර මේ මනෝද්වාර වචනේ කියන තමයි වත්තපන සිත කියන්නේ. දැන් මේ බලාංගික මොන හිතද විපාක හිතයි. මේ බලාංග චලනයේ මොන හිතද විපාක හිතයි. මේ හිත මොකද්ද ඒ විපාක හිත. පංචද්වාර වචනේ මොන හිතද ක්‍රියාසිත. ඒක ක්‍රියාසිත. අපි ඉගෙන ගන්න ක්‍රියාසිතක් අපිට ඉගෙන ගන්න. ඒක චක්කු විඥානේ මොන හිතද විපාක හිත. සම්පටිච්ඡනේ විපාකිත සම්පීර්ණේ විපාකිත වත්තපනේ ක්‍රියාසිත වත්තපනේ ක්‍රියාසිත. දැන් මේ ටික ඔක්කොම විපාක හා ක්‍රියා විතර. මෙතන මේ සිත් එකතු කරොත් මතු විපාක නැත. තේරුණාද? මතු විපාක නැත. මෙතනින් එහාට ජවන් තියෙනවා. ජවන් කියලා හතක් වැඩ කරනවා. 1 2 3 4 5 6 7 මෙන්න මේ ජවන් තමයි කුසල හෝ අකුසල බවට පත් වෙන්නේ. මේ ජවන් වල තියෙන්නේ කිසිම විපාක නෙවෙයි. මේක එක්ක අකුසල් සිත් 12ක් හෝ කුසල් සිත් වල එකක් කියන්නේ. කුසල නාමයෙන් කිය සිත් තියෙනවා. ඒ ටික අතෙන් දාගමු. ඔව් මේ වත්තපනේ පස්සේ වැඩ කරන සිත් පරම්පරාව සිත් 7ක් වැඩ කරන චිත්ත වීතියක මේ අරමුණ ඉවර වෙන්න ඉස්සෙල්ලා මේ 7 කුසල හෝ අකුසල බවට පත් වෙනවා. ඊට පස්සේ තව දෙකක් සිත් වැඩ කරනවා අමතරව තදාරම්මන දෙකක්. මෙතනින් චිත්ත වීති වෙන ආයෙත් පස්සේ භවංගේ නාය පටන් ගන්නවා තව චිත්ත වීතිය. මෙතන චිත්තක්ෂණ 17ක් තියෙනවා. 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 16 17 චිත්තක්ෂණ 17ක් ඔය තියෙනවා. තේරුණාද? චිත්ත වීති පාඩිය අපි ඉගෙන ගන්නවා. නමුත් අපි ඉගෙන ගන්න සිත වැඩ කරන්නේ මෙන්න මේ පංචද්වාර වර්ජන සිත චිත්ත වීතියක ආවර්ජන කෘත්‍ය කරනවා. මේ ద్వාර පහෙන් එන අරමුණ ආවර්ජන කරන්නේ මේ සිතේ. ඒ කියන්නේ මම මේ චිත්ත වීති ඇන්නේ. මේ චිත්ත වීති ගැන වැඩි බැලුම් හිතන්න එපා. මේ අපි එකක් ගන්න හරි ඉගෙන ගන්න. මකුළු දැල ඉන්නවා වගේ එයා තමයි ඉන්නේ. ඔව්. මේ ద్వාර පහම අරමුණු කරනවා. මේ මෙතන එන්න පුළුවන් සෝතද්වාර වර්ජනේ සෝත විඥානේ ගාන විඥානේ ජීව විඥානේ මෙතන එන්න පුළුවන් මේ පංචද්වාරයෙන් පස්සේ. ඕන විඥාන සිතක් තේරුණාද? අන්න ඒ වගේ මනෝද්වාර වර්ජන චිත්ත වීති වල මේ ටික නෑ. ඒ චිත්ත වීති වල මේ පංචද්වාර වර්ජනේ වෙනුවට අපි හිතෙන් ගන්න අරමුණ තියෙනවා. හිතෙන්ද වැඩ කරන්නේ මනෝද්වාර වර්ජනේ. මනෝද්වාර වර්ජනේ වැඩ කරන්නේ. ඊට පස්සේ ජාව. තේරෙන්නේ අරකට රැස්වී කියලා. ඔව්. අපි මනෝද්වාර වර්ජනයේට ඒ විදිහටයි මනෝද්වාර අපි ඉගෙන ගන්නද ඔය සිත් තුන වැඩ කරන හැටි. එතන මනෝද්වාර වර්ජන වොත්තපන සිත කියලා කියන්නේ අපි ඈ. මනසින් ගන්න අරමුණක් වෙන අර පංචද්වාරයෙන් ගන්න අරමුණකද පංචද්වාර වර්ජනේ වැඩ කරන්නේ. මනසින් ගන්න හිතෙන් ගන්න අතීත ආරම්භණයක අනාගත ආරම්භණයක මනසින් අපි ආවර්ජනය කරලා ගන්නකොට වැඩ කරන මොකද? මනෝද්වාර වර්ජන චිත්තය. ඊළඟට එකක් තියෙනවා අපි ඉගෙන ගන්න මොකද්ද? සෝමනස්සාගත හසිතුප්පාද හිත. සෝමනස්සාගත හසිතුප්පාදිත පහළන කාටද?
හසිතුප්පාදේ හසිත කියන්නේ සිනහව. සතුටින් යුක්තව සිනහ වෙනවා. සිනහ පහල කරනවා. සිනහ මාත්‍රයක් ඇති වෙනවා. ඊළඟ අපි කියන කාඩ්ද බුදු පසේ බුදු මහරහතන් වහන්සේලාට තමයි මේ සිත පහළ වෙන්නේ. කවදාකවත් පෘථග්ජනයෙකුට මේ සෝමනස්ස හසිතුප්පාදිත පහළ වෙන්නේ නැහැ. ඒ වගේම බුදුරජාණන් වහන්සේලාට පසේ බුදුරජාණන් මහරහතන් වහන්සේලාට විතරයි හසිතුප්පාදිත පහළ වෙන්නේ. මහරහතන් වහන්සේලා ඔව්. පහළ වෙන්නේ. එතකොට මේ උන්වහන්සේලාට මේ සිත පහළ දැන් සමහර වෙලාවට දැන් මේ මොකක් හරි සත්වයේ තියෙන බුදුරජාණන්සේ සිනහ පහළ කරා කියලා කියන අර ගෙරි කූඹි නැගත් පාරේ හරහා යනවා දැකලා නේද? මේ බුදුරජාණන් සිනහ පහළ වුණා කියනොත් බුදුරජාණන් සිනහ පහළ වුණු උන්වහන්සේගේ අපි වගේ මාහයිය කිනා වෙන්නේ නැහැනේ. මේ අරමුණක් දැක්කට පස්සේ සිනහ පහළ වෙනකොට මද සිනහවක් පහළ වෙනකොට උන්වහන්සේගේ මේ සුදු දන්ත ධාතුන් වහන්සේලාගේ ශ්වේත වර්ණ බුදුලා සිහිදෙනවා. මිහිදලා ඒක සිරස වටා භ්‍රමණය. එතකොට තමයි පිටිපස්සේ ඉන්න ස්වාමීන් වහන්සේලා තේරුම් ගන්න බුදුරජාණන් සිනහ පහළ කරනවා. අපි වගේ මහානි හිනා වෙන්නේ නැහැ. එතකොට තමයි ආනන්ද සංස විමසන්නේ භාග්‍යවතුන් වහන්සේ මේ සිනහ පහළ කරන්නේ මොකද උන්වහන්සේ නිස්කාරණේ සිනහ පහළ කරන්නේ නැහැ. මොකක් හරි ධර්ම කාරණයක් ඉදිරිපත් කරන්න හෝ යම් කාරණයක් පැහැදිලි කරලා දෙන්න හෝ තමයි සිනහ පහළ කරන්නේ. ඒක නොවර්ධවාම ආනන්ද ස්වාමීන් වහන්සේ අහනවා මෙතන විශේෂයෙන් දැනගත යුතු ධර්ම කාරණයක් තියෙනවා භාග්‍යවතුන් වහන්සේ නිස්කාරණේ අරමුණක් නැතුව මේ සිනහ පහළ කරන්නේ නැති නිසා. ඉතින් භාග්‍යවතුන් වහන්සේ සිනහ පහළ කරන්න හේතුව මොකද්ද මේ බුදුන්සේ පෙන්වනවා ආනන්ද ඔබට පේනවාද මේ ගිරි කුඹි මේ ගිරි කුඹි එක එක්කත් මේ දහස් ගණන් දසදහස් ගණන් කෝටි ගණන් ඉන්න මේ කුඹින් අතර එක කුඹියක්වත් නැහැ සසරේදී සක්විති රජකම නොලබපු කෙනෙක්. හැම කෙනෙක්ම සක්විති රජ වෙලා ඉඳලා තියෙනවා. අද මේ කුඹින් වෙලා හිට බලන්න අද ශරීරයෙන් පුංචි. එදා කොච්චර ආනුභාවයක් මේ සත්වයාට තිබුණාද? දැන් අද බලන්න මේ වැටලා ඉන්න තත්ත්වය. ඒක සංසාරේ කොච්චර භයානකද? එදා මේ තරම් සැපසේ ජීවත් වෙති අද හයක් හතරක් නොතේරෙන තිරිසන් සතෙක් කියලා මේ ඉන්න කිසිම මේ දෙයක් තේරෙන්නේ නැති කෙනෙක් වගේ. ඒක මනස බලන්න. අපි හිතන අපිට මේ අවබෝධයෙන් මේ වැටහීම මේ හොඳට තේරුම් ගනිම හැමදාම තියෙයි කියලා. හැම ආත්මෙකම නෑ. උපන් ආත්මයකට මේ වගේ නියන්න බෑ. තේරෙනවද? නිසා හොඳ කරලා හිත උහිරට ගන්න. මොහෙන් මුලා වෙලා සත්පුරුෂ සංඥාවෙන් ඉන්න කෙනෙකුට ඒ මේ ඔච්චර සැප සම්පත් ජීවිතයක් තිබ්බත් පස්සේ අතන්ට වැටෙනවා. දැන් එපා මේ අවබෝධය තිරිසන් ලෝකෙකම තිරිසන් සත අතර මේ අවබෝධයෙන් වැඩ ගන්න පුළුවන්. මේ වැටහීම නෑ මේ බුද්ධිය නෑ. මේ තියුණුවන තියෙන මිනිස්සෙක් කියලා බං මිනිස්සෙක ස්වභාවයට විතරයි මේක තියෙන්නේ. ඒත් නේද බුදුරජාණන් වහන්සේ කෙනෙක් නෑ අපිට. නිවන් යන්න පුළුවන් නම් බුදුරජාණන් වහන්සේ කෙනෙක් දකින්න කෙනෙක් නෑනේ. ඔව්. දකින්න කෙනෙකුත් නෑ. බුද්ධ ශාසනයක මේක සිද්ධ වෙනා මිසක ඉතින් වෙන කාර්යයක් සිද්ධ වෙනවා කියන එක හරි අමාරුයි. හිතා ගන්න බැරි දුර්ලභ කාරණා.
තේරුණාද? දැන් අපි සිත් කීයක් කිව්වද? සිත් 30ක් කියලා දෙනවා. අකුසල සිත් 12යි අහිත සිත් 18යි සිත් 30ක් කියලා දෙනවා. මේ සිත් 30ටම කියන අශෝභන සිත් කියලා කියනවා. ඔය සිත් 30ටම කියන අශෝභන සිත්. කුසල් නොවන දේ. යහපත් නොවන දේ අශෝභනයි. අශෝභන සිත් කියලා කියන්නේ. අශෝභන සිත් කියලා කියන්නේ. මේ අශෝභන සිත් අතර මේ වගුවක් තියෙනවා. ලෝභ අකුසල් සිත් 12යි අහිත සිත් 18යි. අකුසල් සිත් 12 ප්‍රධාන වශයෙන් බෙදලා ලෝභ මූල සිත් 8යි, දෝෂ මූල සිත් 2යි, මෝහ මූල සිත් 2යි. අහිත සිත් අහිතික අකුසල විපාක 7යි, කුසල විපාක 8යි, ක්‍රියා සිත් 3යි. අකුසල් සිත්වල තියෙනවා සෝමනස්සාර සිත් 4යි, දෝමනස්සාර සිත් 2යි, උපේක්ඛාසාර සිත් 2යි. සම්ප්‍රයුක්ත සිත් 8යි, විප්‍රයුක්ත සිත් 4යි, අසංඛාරික සිත් 7යි, සසංඛාර සිත් 5යි. මේ වගුවක් තියෙනවා මම මේක ඕගලන්ට ලැබෙට සලසන්න මේ අභිධර්ම ප්‍රදීපිකාවේ තියෙන පොඩි වගුවක්. ඉතින් මේ සිත් ටික හොඳට පාඩම් කරගන්න. මේ අද උගන්වපු සිත් වලින් මොන හරි නොතේරෙන සිත් වලින් මොන හරි තේරෙන දේවල් තියෙනවද? මේ සිත් තුනේ. ඔය තව ඉස්සරහට පිළිගන්න ගන්නාම චිත්ත වීති කාණ්ඩේ නම් ගොඩාක් මේ මනෝද්වාරා වර්ජන චිත්ත වීති පංචද්වාරා වර්ජන චිත්ත වීති කියලා අපි ඉගෙන ගන්න වෙන වෙනම ඔය එක සිතකට. ස්වාමීන් වහන්සේ ඔව් අද ඉගෙන ගත්ත නෙමෙයි අකුසල සහ කුසල විපාක සිත්වල ගැන මට ප්‍රශ්නයක් තියෙනවා අහුණට කමක් නැද්ද අද අහුවට? ඕන ප්‍රශ්නයක් අහන්න. ඔව් චක්කු විඥාන උපේක්ෂා සහගත සිත ගැන ඔව් අපි දකින හැමදේම අකුසල හෝ කුසල විපාකයකින් සිද්ධ වෙනවා නම් අපි එදිනෙදා දකින යන එනකොට දකින හැමදේම එහෙම වෙන්න ඕනේ නේද ස්වාමීන් වහන්සේ? මට තියෙන ප්‍රශ්නයක්. එතකොට අපි දකින අපි දැන් පාරක යනකොට දකින අනික් පුද්ගලයෝ වාහන හැම දෙයක්ම ගස්ගල් හැම දෙයක්ම සමහරලාට අපි හිතට දාගන්නෙත් නැහැ ඒවා නිකන් පසු වෙලා යනවා. ඒ හැම දෙයක්ම කුසල හෝ අකුසල විපාකයක් වෙනව නේද කියන්නේ ස්වාමීන් වහන්සේ? අනිවාර්යයෙන්ම දැන් අපිට මේ පහළ වෙන චක්කු විඤ්ඤාණය කුසල විපාක චක්කු විඤ්ඤාණයෙන් හෝ අකුසල විපාක චක්කු විඤ්ඤාණයෙන් තමයි අපිට මේ හැම දෙයක්ම දකින්න ලැබෙන්නේ. දැන් ගොඩක් වෙලාවට අපිට දැන් කුසල විපාකයේ කියන එක ඇත්තටම අපිට යාන වාහන දකින්නවා. එතකොට සාමාන්‍යයෙන් ඉදිරියට ගස්ගල් පර්වත දකින්න අපි ඒකට වැදගත්කමක් නොවුනත් එතන අපේ ගැටීමක් නැහැ හිතේ. අනිවාර්යයෙන් මේක අපිට ගැටීමක් නැහැ. අපි සාමාන්‍යයෙන් ඒවට අපි ඇලීමක් නමුත් අපි මේ අපි ජීවත් වෙන පරිසරය තුල අපිට ගැටෙන අරමුණක් අප්‍රිය අරමුණක් නොදකිය යුතු අරමුණක් දකිනවා නම් එතකොට ඒක අකුසල විපාක කියලා අපිට පැහැදිලිව හඳුනගන්න පුළුවන්. ඒ අකුසල විපාක ඔව් ඒක පැහැදිලි ස්වාමීන් වහන්සේ. මට තියෙන්නේ නිකං දකින්න ඒවා ගැන. නිකං කිසි හේතුවක් නැතුව දකින්න වාහන පුද්ගලයෝ ඒවා සම්බන්ධව. ඔව් නමුත් ඒ අපිට මානසිකාර නොවෙනවා නම් චක්කුෙන් දැන් අපිට දැන් චක්කුෙන් දැන් අපි දැන් ඔන්න දැන් වෙන කල්පනාවක නැත එක අරමුණක් දිහා බලාගෙනකොට අපිට අනිත් අරමුණ මොකුත් වැදගත් වෙන්නේ නැහැ. එහෙමයි. ඒවා අපිට අහුවෙන්නේ නැති ඒවා තමයි ගොඩක් කරනවා. අපි දැන් ඇස් දෙකෙන් බලන්න පුළුවන් එක අරමුණක් එක වෙලාවකට. එහෙමයි ස්වාමීන්. ඒ වෙලාවට පහළ වෙන චක්කු විඤ්ඤාණය විතරයි අපි ගණන් ගන්නේ. අනිත් ඒවාට චක්කු විඤ්ඤාණය පහළ වෙන්නේ නැහැ. දැන් අපිට සාමාන්‍යයෙන් ඒවට අපි මානසිකාරයක් වෙන්නේ නැහැනේ. එහෙමයි. ඒකට
ඒක අපිට අපේ කර්ම විපාකයේ තියෙන අර දැන් පේන අරමුණත් එක්ක පමණයි. පැහැදිලි අරමුණ ගැන පමණයි. යටින් නැති දෙයක් නම් ඒක අපිට මේ සාමාන්‍ය දෙයක් කුසල විපාක පැත්තටයි ගන්න. අපි ඒක මේ කුසල විපාක ආරම්භණය තමයි ලෝකයේ තියෙන යහපත් දේවල්, හොඳ දේවල්, දැකිය යුතු දේවල් දකිනවා නම් එතන අපිට හිතේ ගැටීමක් අකුසලයට ප්‍රත්‍ය නොවෙනවා නම් ඒක කියන්නේ අකුසලයක් කියන අපිට අත්දැකලා තියෙනවා. ඒක කුසල විපාකයක් යහපත් අරමුණ ඉෂ්ඨාරම්මණය හැටියටයි ගන්න පුළුවන්. බොහොම ස්තුතියි ස්වාමීන් වහන්සේ පැහැදිලි. ඒකද දැන් ඔය සමහර වෙලාවට දැන් අපි දැන් පරිසරයේ ඒක කම්ම චිත්ත ඍතු ආහාර කියන මොන ප්‍රත්‍යයෙන් මේ අපේ හිත පහළවන දැන් අපේ තමයි හිතල නිසා අපිට කාය විඥානයේ දුක්ඛ සහගත වෙන්න පුළුවන්. අද හිතයක් ලැබෙනකොට කාය විඥාන දුක්ඛ සහගත නමුත් අර චිත්තය හෝ ඍතුව හෝ ආහාර හෝ ධර්මතාව හෝ මොකක් හරි ප්‍රත්‍ය මුල් කරගෙන මේ කායට හෝ යම්කිසි මේ ద్వාර වලට අපිට අරමුණ මොන ගහනවා නම් අර පරිසරය ඒකට උදාපත් කළාට මේ අනිවාර්යයෙන්ම අපිට විපාකිතකීම තමයි ඒක දකින්න හම්බෙන්නේ. එහෙම. අර වගේ කියන්නේ එතන විපාකිත උපදින පරිසරය සකස් කිරීම පමණයි. එහෙමයි. බොහොම ස්තුතියි ස්වාමීන් වහන්සේ. අවසරයි ස්වාමීන් වහන්සේ. අවසරයි ස්වාමීන් වහන්සේ මට ගැටලුවක් තියෙනවා ස්වාමීන් වහන්සේ මේ එක අකුසල විපාක සම්තීරණයකුත් කුසල විපාක සම්තීරණ සිත් දෙකකුත් වශයෙන් යෙදෙන්නේ ඇයි කියන එක ගැටලුවක් ස්වාමීන් වහන්සේ. ඔව් එතන තියෙනවා අපි ඉලක්කය අරමුණ කොහොමද වෙන්නේ කියලා දැන් අපි ගන්න අරමුණ කුසල විපාක අටේ තියෙනවා සම්පූර්ණ සිත් ඒකාසාගත එක සෝමනස්සාගත එක. ඒකට හේතුව තමයි ඔය ඉෂ්ඨාරම්මණය කියනවා ඉෂ්ඨ මධ්‍යස්ථාරම්මණය අධිෂ්ඨාරම්මණය කියලා අරමුණු දෙකක් තියෙනවා. දැන් අපි සාමාන්‍යයෙන් අපි දකින හොඳ දේවල් මධ්‍යස්ථාරම්මණයට අපි ගණන් ගන්න ඉෂ්ඨාරම්මණයට. දැන් බුදු කෙනෙක් දකිනවා නම් විශේෂයෙන් ප්‍රීතිය උපදවන දේවල් දකිනවා නම් ඒකල අධිෂ්ඨාරම්මණයයි ඒ වගේ ඉෂ්ඨාරම්මණය මේ වටිනා දෙයක් කියලා දකින්න. ඉතින් එකපාරට අපිට සෝමනස්සේ හට ගන්නවා ඒ අරමුණ දක්ක ගමන් එතකොට චිත්ත වීතියේදී ඒකාසාර සම්තින එතකොට පහළ වෙන සෝමනස්සාක සම්තින සිත. ඒ කියන්නේ බුදු කෙනෙක් වගේ තාම දුර්ලභව දකින්න ලැබෙන දර්ශනයක් දැකීමේදී ඒ වගේ අපි දකින අරමුණ මහා සංඝ රත්නයේද ඒ වගේ චෛත්‍ය බෝමල් වගේ අති ඉෂ්ඨාරම්මණයක් දැකීමේදී ඇති වෙන ප්‍රීතියේදී ඒ කුසල විපාක සෝමනස්සාක සම්තින සිත තමයි එතකොට වැඩ කරන්නේ. අරමුණ අති ඉෂ්ඨාරම්මන හින්දා. එහෙමනම් අපි අද මේ පාඩම අවසන් කරමු. ඉතින් මේ විදිහට අපි අද ඊළඟ පාඩමේදී අපිට වැදගත් කොටසක් හම්බ වෙනවා මේ සෝබන සිත් කියන කොටස. ඒ කුසල් සිත්. දැන් අපි මේ පාඩම් ටික හොඳටම උගල ධාරණය කරගෙන උත්සාහ ගන්න අකුසල විපාක කුසල විපාක මේ කියන අහේතුක අකුසල කියන මේ සිත් කොටස් දෙක විතර අපි කතා කළේ. මේ අපේ දෛනික ජීවිතේදී බොහොම අපිට මුණ ගැහෙන සිත් කොටසක්. ඒ නිසා ඒවත් හොඳට කටපාඩම් කරගෙන ඊළඟ දවසේ පාඩමට සූදානම් වෙන්න අපි ඊළඟ දවසේ ඉගෙන ගන්නවා මේ කුසල මහා කුසල් සිත් 8 පිළිබඳ. ඒ නිසා අනිවාර්යයෙන්ම පාඩමත් එක්ක සම්බන්ධ වෙලා දිගටම ඉන්න. බාහිරින් තව මේ අභිධර්මයේ සම්බන්ධව චිත්ත කාණ්ඩයේ සම්බන්ධ වෙච්ච අභිධර්ම ප්‍රදීපිකා වගේ පොත්පත් විතර කියවන්න. අභිධර්ම මාර්ගයේ අභිධර්ම චන්ද්‍රිකා අපි දෙන මේ සටහන් පොත හොඳට බලා ගන්න. ඒවා දෛනික ජීවිතයට අපිට මුණ ගැහෙන ආකාරය අත්දකින්න උත්සාහ කරන්න. ඉතින් අද දවසෙත් අපි මේ ගාම්භීර ධර්මයේ තුල අපේ ප්‍රායෝගික ජීවිතයට සම්බන්ධ කරගන්න ඉතා වැදගත් වූ ධර්ම කාරණා කීපයක් සාකච්ඡා කරලා අප්‍රමාණ කුසලයක් රැස් කරගත්තේ සීල කුසල ශක්තිය බලය හා තිරුවන්ගේ අනන්ත ගුණ බලය තුලින් ඔබට මේ උතුම් ධර්මය සාහොදින් නිවැරදිව ඉගෙන කියාගෙන
ධර්මඥාන භාවනාඥාන ප්‍රතිපත්තිඥාන මුදුන් පමුණවාගෙන මේ ගෞතම සම්මා සම්බුද්ධ ශාසනයේ කරගත යුතු උපරිම වැඩ සිදු කරගන්න ශක්තිය ධෛර්යය ලැබේවා. ඔබේ සසර ගමන කෙටි කරගෙන තුන් නිවනින් සැනසෙන්න මේ පින හේතු වේවා. මේ නිර්මල ධර්මයේ දානතුර අගනාව අපේ ආචාර්ය උපාධ්‍යාය ගුරු දේවෝත්තමයන් වහන්සේලාටත් මෞදමෝපියන්ටත් දෙවියන් සහිත ලෝකයාටත් අපි රැස් කරගත්ත මේ ප්‍රඥා පාරමිතාමය අප්‍රමාණ කුසල අනුමෝදන් වේවා. සියලු සත්වයෝ මේ කුසල අනුමෝදන් වෙලා කල්යාණ මිත්‍ර සම්පත්තිය ඇසුරට පැමිණිලා සද්ධර්ම ශ්‍රවණය කරමින් නොසුමනස්කාරය දිනු කරමින් ධර්ම ප්‍රතිපදාවේ අප්‍රමාදී වීමෙන් කටයුතු කරමින් උතුම් වූ නිර්වාණ ධාතුවෙන් සැනසෙන සියලු සත්වයන්ට නිත්‍ය වාසනාව වේවා. අපි ආශිර්වාද පුණ්‍යානුමෝදනා කරනවා. අවසරයි ස්වාමීන් වහන්සේ වන්දනා කරන්නේ සාදු